අද වීඩියෝ එකෙන් කතා කරන්නේ හච් සිම් එකක් තියෙන ඔයාට පැය 6ක් යනකම් අන්ලිමිටඩ් ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන් ඔෆර් එකක් පිළිබඳවයි. ඉතින් ඔයාලට මේ විදියට ඩේටා ලබා ගන්න නම් හච් විසින් හඳුන්වලා දීලා තියෙන ක්ලික් කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න ඕනේ. ඔයා Play Store එකට ඇවිල්ලා මේ සර්ච් බාර් එකේ සර්ච් කරන්න ක්ලික් ඇප් කියලා. මං මේ විදියට ක්ලික් ඇප් කියලා සර්ච් කරනවා. ඉතින් ඔයා මෙන්න මේ ඇප් එක තමයි ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න ඕනේ. මම දැන් ඉතින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන නිසා මෙතනින් මේ විදියට ඕපන් කරගන්නවා. මුල් වතාවට මේ ඇප් එක ඕපන් කරගද්දි ඔයාට මෙන්න මෙහෙම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා දැන් මේ පහළම තියෙන click to register කියන තැන ටච් කරගන්න. ඊළඟට මේ ඇරෝ එකෙන් පෙන්නන තැනට ඔයාට ඩේටා ලබා ගන්න ඕන හච් සිම් එකේ නම්බර් එක ඇතුළත් කරගන්න. ඔයාගේ හච් සිම් එකේ නම්බර් එක ඇතුළත් කරගත්තට පස්සේ මේ පහළම තියෙන next කියන තැන ටච් කරගන්න. ඊළඟට ඔයාට මේ වගේ ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. මෙතෙන්ට ඔයා අර කලින් ලබා දුන්නු හච් සිම් එකේ නම්බර් එකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක ඔයා මෙතෙන්ට ඇතුළත් කරගන්න ඕනේ. මම දැන් මගේ කෝඩ් එක මෙතෙන්ට ඇතුළත් කරගන්නවා. දැන් ඔයා මේ ඇරෝ එකෙන් පෙන්නන redeem invitation code කියන ඔප්ෂන් එක ටච් කරගන්න. මම දැන් මේ විදියට එතන ටච් කරගන්නවා. දැන් ඔයා මේ ඇරෝ එකෙන් පෙන්නන ඉන්විටේෂන් කෝඩ් කියන තැනට මම මේ ස්ක්‍රීන් එකේ දාලා තියෙන කෝඩ් එක නිවැරදිව ඇතුළත් කරගන්න. ඉතින් ඔයා මේ 45යි කැපිටල් N 32යි simple N කියන කෝඩ් එක නිවැරදිව ඇතුළත් කරගත්තට පස්සේ මේ පහළම තියෙන ඊතලේ උඩ ටච් කරගන්න. මම දැන් මේ විදියට එතන ටච් කරගන්නවා. දැන් ඔයාට මේ වගේ ෆ්‍රී ටයිම් ප්ලෑන් කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. දැන් ඔයා මේ ෆ්‍රී ටයිම් ප්ලෑන් කියන තැන ටච් කරගන්න. දැන් ඔයාට මේ ඔප්ෂන් එකේදී බලා ගන්න පුළුවන් මේ ෆ්‍රී ටයිම් ප්ලෑන් එක ලබා ගන්න ඔයාට කිසිදු මුදලක් වියදම් කිරීමට අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් ඔයා මේ පහළම තියෙන බයි කියන ඔප්ෂන් එක ටච් කරපු ගමන් ඔයාට මේ ෆ්‍රී ටයිම් ප්ලෑන් එක ඇක්ටිව් කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේ බයි කියන ඔප්ෂන් එක ටච් කරපු ගමන් ඔයාට අනිවාර්යෙන්ම පැය 6ක් යනකම් අන්ලිමිටඩ් ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන්.